ඉතින් YouTube කෙනෙක් වුණාම තියෙන එකම කට්ට තමයි හැම දෙයක්ම ගොඩක් දුරට තනියෙන් කරගන්න ඕන මුල් අවධියේදී පසුකාලීනව තමයි crew එකක් එක්ක වැඩ කරන්න වටපිටාව හදාගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් මම තනියෙන් වැඩ කරන්නේ. Take one, rolling. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අදත් තරම් ඇවිල්ලා තියෙන්නේ YouTube කෙරුවාව යටතේ වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක මම හිතනවා ඔයාලට ගොඩක් helpful ඒ වගේම ගොඩක් වටිනා වීඩියෝ එකක් වෙයි කියලා. ඉතින් අද ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ YouTube custom URL ගැන. ඉතින් YouTube custom URL ගැන කතා කරන්න කලින් අපි බලමු මොකක්ද මේ custom URL එකක් කියන්නේ සහ URL එකක් කියන්නේ. ඉතින් URL එකක් කියන්නේ ප්‍රධාන වශයෙන්ම හරියට ඒක සමානයි අපේ ගෙදර ඇඩ්‍රස් එකට. ඉතින් අපේ ගෙදර ඇඩ්‍රස් එක කාට හරි දුන්නොත් හරියටම ඒ කෙනාට අපේ ගෙදරට හොයාගෙන එන්න ඉතාමත් පහසු වෙනවා. ඒ වගේම තමයි වෙබ්සයිට් එකක නැත්නම් YouTube channel එකක මොකක් හරි ඩිජිටල් නැත්නම් ඔන්ලයින් තියෙන දෙයකට URL එකක් තියෙනවා. ඉතින් මේ URL එක හරිනම් ඒ URL එකෙන් කෙලින්ම ඒ අදාළ තැනට YouTube channel එකට වෙන්න පුළුවන්, වෙබ්සයිට් එකට වෙන්න පුළුවන්. ඒ දෙයට කෙලින්ම මේ හැකියාව තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම ඩිජිටල් ලෝකේ අපිට තියෙන ඇඩ්‍රස් එකක් තමයි මේ URL එක කියන්නේ. ඉතින් මේ වගේම YouTube channel එකකටත් URL එකක් තියෙනවා. ඉතින් අපි normal YouTube channel එකක් create කරාට පස්සේ අපිට හම්බ වෙන්නේ random URL එකක්. ඉතින් ඒක අපිට customize කරන්න පුළුවන්. උදාහරණයක් විදියට Creative Art LK website එක ගත්තොත් www.creativeart.lk. ඉතින් අපිට පුළුවන් YouTube එකටත් අපේ channel එකේ නම දාලා අපේ URL එක customize කරගන්න. උදාහරණයක් විදියට ඔයාලට පේනවා ඇති Creative Art LK channel එකට ගියාට පස්සේ මෙතන youtube.com/creativeartlk.edu කියලා තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ custom URL එක create කරන එකෙන් මොනවද අපිට ලැබෙන වාසි? අතරම මේක create කරගන්න ඕනේද? ඉතින් මම වාසි ටික කියන්නම්. එතකොට ඔයාලට තේරෙයි මේක create කරනවද නැද්ද කියන කාරණය. ඉතින් මෙතනින් ලැබෙන ප්‍රධාන වාසිය තමයි අපි හිතමු ඔයාගේ channel එක වෙන කෙනෙක්ට share කරන්න ඕන. ඉතින් share කරන options ගොඩක් තියෙනවා. අපිට පුළුවන් කෙලින්ම YouTube channel එකට ගිහිල්ලා මේ address bar එකේ තියෙන link එක copy කරලා අදාළ කෙනාට WhatsApp හෝ Messenger හෝ මොකක් හරි ක්‍රමයකින් යවන්න. නැත්නම් ඒ කෙනාට කියන්න පුළුවන් YouTube එකට යන්න. ඊට පස්සේ ඔයාගේ channel එකේ නම කියලා මේ නම search කරන්න. ඊට පස්සේ මගේ channel එක හම්බ වෙනවා කියලා කියන්නත් පුළුවන්. ඒ වගේම තමයි අපිට පුළුවන් custom URL එකක් තිබ්බොත් direct අපිට මේ link copy paste කර ඉන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් text එක type කරන තැනම youtube.com/ ඔයාගේ channel එකේ name එක type කරලා direct එයාට send කිරීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඒක එයාට select කරලා කෙලින්ම ඔයාගේ channel එකට යෑමේ අවස්ථාව හම්බ වෙනවා. ඒ වගේම තමයි මේ custom URL එකක් create කරන්න ඔයාගේ channel එකේ අවම subscribers ප්‍රමාණය 100ක් විය යුතුයි. මම දන්න තරමින්. ඉතින් මොකක් හරි වැරද්දක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment section එක use කරලා comment කරලා ඒක නිවැරදි කරන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යමු ඉක්මනින්ම custom URL එකක් හදාගන්න විදිහ බලන්න. ඉතින් A to Z කියලා දෙනවා. අනිවාර්යෙන්ම දිගටම set වෙලා ඉන්න. ඉතින් මෙතනදී මම mention කරන දෙයක් තමයි අලුත්ම channel එකකට කොහොමද custom URL එකක් හදන්නේ. ඒ වගේම තමයි අපි normal channel එකක් brand account එකක් කරද්දී මේ custom URL එක අපිට නැති වෙනවා. ඉතින් එතකොට කොහොමද නැවත custom URL එක හදන්නේ? සහ අපිට custom URL එක change කරන්න සිද්ධ වුණොත් කොහොමද අපි ගත්ත custom URL එකක් නැවත edit කරගන්නේ? මේ හැම දෙයක්ම මේ episode එකෙන් cover කරනවා. ඉතින් subscribe කරලා තියාගන්න. YouTube channel එකක් කරන්න අවශ්‍ය සියලුම දැනුම අපේ channel එකේ ඔයාලට බලා ගන්න පුළුවන්. YouTube ගැන විතරක් නෙමෙයි video editing, photo editing, thumbnail designing මේ හැම දෙයක්ම අපි මේ වෙද්දිත් කතා කරලා තියෙනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද episode එකට. මම SG Fernandez. right මම මේ විදිහට YouTube website එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මුලින්ම කරන්න ඕන යන්න ඔයාගේ channel එකට මෙතන icon එක select කරලා your channel කියන option එකට යන්න. ඊට පස්සේ channel එකට ආවට පස්සේ මෙතනින් නැවතත් icon එක select කරලා YouTube Studio කියන option එක select කරන්න. YouTube Studio එක select කරාට පස්සේ ඔයාගේ channel එකේ dashboard එක බලා ගන්න පුළුවන්. මේ dashboard එකේ වම් අත පැත්තේ menu set එකක් තියෙනවා. මෙතන තියෙනවා customization කියලා. මේ customization කියන option එක select කරන්න. ඊට පස්සේ එන window එකේ ඔයාලට ප්‍රධාන වශයෙන්ම බලා ගන්න පුළුවන් tabs තුනක් තියෙනවා. layout, branding, basic info කියලා. ඔයා යන්න ඕනේ මෙතනින් basic info කියන tab එකට. මේ tab එක select කරලා පහතට scroll කරන්න. scroll කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් custom URL කියලා section එකක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ channel එකේ දැනට custom URL එකක් create වෙලා නැහැ. ඔයාලට පේනවා ඇති youtube.com/ එකට පස්සේ random numbers, letters මේ විදිහට තමයි මගේ URL එක create වෙලා තියෙන්නේ. ඉතින් මේ address එකට පහතින් ඔයාලට නිල් පාටින් බලා ගන්න පුළුවන් set a custom URL
for your channel කියලා ඔයාලට simply කරන්න තියෙන්නේ මේ option එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති custom URL කියලා තවත් section එකක් පහතින් ආවා. මෙතන ප්‍රධාන වශයෙන්ම අපිට options දෙකක් දීලා තියෙනවා අපේ URL එක create කරන්න. මෙතන පළවෙනි option එක ඔයාලට පේනවා ඇති youtube.com/c/liveonsg කියලා තියෙනවා. ඉතින් මට මේ විදිහට තමයි මගේ channel URL එක create කරගන්න ඕන. ඒ වගේම තවත් විශේෂණ දෙයක් කියන්න ඕන. ඔයාලට පේනවා ඇති youtube.com/ එකට පස්සේ C අකුරක් තියෙනවා. ඉතින් අපි address එකක් කාට හරි යවද්දි නැත්නම් address එක search කරද්දි මේ C අකුර එච්චරම වැදගත් වෙන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ youtube.com/ ඔයාගේ channel එකේ නම ගහන්න. උදාහරණයක් විදිහට address bar එකේ youtube.com/liveonsg කියලා type කරාම liveonsg channel එකට direct යෑමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පහතින් තවත් option එකක් බලා ගන්න පුළුවන් youtube.com/c/liveonsg සහ ඊට පස්සේ අපිට තවත් නමක් මොකක් හරි අකුරු කිහිපයක් add කරන්න ඕන නම් මට තව chance එකක් දීලා තියෙනවා එතනින් අකුරු කිහිපයක් add කරන්න. ඉතින් මම satis උඩ link එකට ඒ කියන්නේ youtube.com/liveonsg කියන එකට ඉතින් ඒක නිසා මම ඒ option එක select කරනවා. මට පහත option එක මෙතනදී වැදගත් වෙන්නේ නැහැ. ඊට පස්සේ මේ option එක select කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දකුණු අත පැත්තේ publish කියලා option එකක් තියෙනවා. මම මේක select කරනවා. select කරාට පස්සේ මෙතන ඔයාලට confirmation එකක් එනවා confirm custom URL කියලා. ඒ වගේම ඔයාගේ URL එකේ preview එකක් පහතින් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මම මේක සරලව confirm කියන button එක press කරලා okay කරනවා. right දැන් ඔයාලට පේනවා ඇති custom URL එක යටතේ අපි create කරගත්ත URL එක මෙතන appear වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ custom URL එක direct address bar එකේ type කරලා අපේ channel එකට යෑමේ හැකියාවක් තියනවාද කියලා. ඉතින් මම මේකට යනවා මගේ web browser එකේ normal search bar එකට. මම type කරනවා www.youtube.com/liveonsg කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේ link එක හරහා පහසුවෙන්ම අපේ channel එකට යෑමේ හැකියාව තියෙනවා. right ඊට පස්සේ මම කතා කරන්නේ අපි හිතමු පසු කාලයක අපිට මේ URL එක වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ liveonsg එකට අමතරව අපිට තව part එකක් add කරන්න ඕන. ඉතින් කොහොමද මේක කරන්නේ? ඒ වගේම තමයි මම මේ කියලා දෙන දේෙන් තව දෙයක් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. අපි හිතමු ඔයාගේ channel එක brand account එකකට convert කරා කියලා. ඉතින් මේ conversion එකේදී normally ඔයාගේ custom URL එක ඔයාට නැති වෙනවා. නැත්නම් ඔයාලගේ custom URL එක ඔයාලා හිතපු නැති විදිහට වෙනස් විදිහකට එන්නේ. ඉතින් ඒක මගේ experience එක අනුව Creative Art LK channel එකෙන් ඔයාලට උදාහරණයක් පෙන්නන්න. මම යනවා Creative Art LK channel එකේ YouTube studio එකට. ඊට පස්සේ මම කරන්නේ ඒක යනවා customization වලට. right මේ විදිහට මම basic info එක scroll කරගෙන පහතට එනවා. ඊට පස්සේ අපිට පහතින් බලා ගන්න පුළුවන් custom URL කියන section එක. ඊට අමතරව ඔයාලට බලා ගන්න පුළුවන් channel URL කියලා තව section එකක් තියෙනවා. ඉතින් මේ section එකේ තියෙන්නේ අපේ channel එක හදද්දිම අපිට default ලැබිච්ච address එක. ඉතින් මේක ගැන වැඩි හිතන්න එපා. මේකිනුත් අපිට පුළුවන් අපේ channel එකට යන්න. ඒ වගේම අපි create කරන එකනුත් පුළුවන් අපේ channel එකට යන්න. right ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් custom URL එක යටතේ මගේ දැනට තියෙන URL එක තියෙනවා. මෙතන URL එක තියෙන්නේ youtube.com/sankasg creative art lk කියලා. මතක තියාගන්න creative art lk channel එක brand account එකක් කරලා තියෙන්නේ. ඉතින් brand account එකක් කරන්න කලින් මම create කරලා තිබ්බ URL එක තමයි youtube.com/creative art lk කියලා. හැබැයි මෙතනට මගේ අලුතෙන් part එකක් add වෙලා තියෙනවා. මට ඕන මේක remove කරලා කෙලින්ම creative art lk කියන එක විතරක් තියාගන්න. ඉතින් ඒකට මම කරන්නේ ඔයාලට පහතින් පේනවා ඇති delete කියලා option එකක් තියෙනවා. මම මෙතන delete කියන button එක press කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ screen එකක් බලා ගන්න පුළුවන් basic info, contact info, ඒ වගේම about මේ වගේ sections තුනක්. මෙතන about section එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ channel එකට අදාළ URL එක තියෙනවා. එතන ඉස්සරහින් පුංචි arrow එකක් තියෙනවා. මම මේ arrow එක select කරනවා. arrow එක select කරාට පස්සේ ඔයාලට මෙතන මේ විදිහේ window එකක් බලා ගන්න පුළුවන්. මෙතන option එකක් තියෙනවා remove කියලා option එකක්. මම කරන්නේ මේ remove කියන option එක press කරනවා. බය වෙන්න එපා මේ remove කියන එක press කරාට පස්සේ ඔයාගේ channel එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඔයාගේ channel එකේ දැනට custom URL එකක් හදලා තියෙනවා නම් ඒ custom URL එක remove වීමක් තමයි වෙන්නේ. ඊට පස්සේ මම නැවතත් YouTube studio එකට ගිහලා customization වල basic වලට යනවා. නැවතත් මගේ URL එක change කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති channel URL එක විතරයි ඉතුරු වෙලා තියෙන්නේ. මට custom URL එකක් නැහැ. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන set custom URL for channel කියලා අපිට කලින් process එකේදීම බලා ගන්න පුළුවන් විදිහට මෙතන තියෙනවා. මම කරන්නේ මෙතන custom URL එක create කරන option එක press කරනවා.
ඊට පස්සේ ඔයාලට පහතින් බලා ගන්න පුළුවන් custom URL එක යටද මට options හතරක් ඇවිල්ලා තිනවා. පළවෙනි option එක මට වැඩක් නැහැ. දෙවෙනි option එක මගේ කලින් තිබ්බ URL එක. මෙතනින් මට අවශ්‍ය වෙන්නේ තුන්වෙනි option එක. තුන්වෙනි option එක ඔයාලට බලා ගන්න පුළුවන් youtube.com/creativeartlk කියලා තියෙනවා. හැබැයි මෙතනදී පුංචි අවුලක් තියෙනවා. මම මේක දෙවෙනි පාර customize කරන නිසා මට direct creativeartlk කියන එක විතරක් ගන්න බෑ. මට සිද්ධ වෙනවා වචනයක් හෝ අකුරු කිහිපයක් මේ creativeartlk එකට පසුව add කරන්න. ඉතින් මම මෙතනදී තෝරගන්නවා edu කියන අකුරු තුන. මොකද education channel එකක් නිසා. එතකොට මගේ URL එක create වෙන්නේ youtube.com/creativeartlk edu කියලා. ඒ වගේම තමයි මම මෙතන edu කියන අකුරු තුන දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මේක අවසානයේ හරි ලකුණක් වැටෙනවා. ඒ කියන්නේ මට මේ user name එක නැත්නම් මේ URL එක use කරන්න පුළුවන් කියන එක. බැරි වෙලාවත් මෙතන error mark එකක් ආවොත් ඔයාට ඔයා දුන්න නම වෙනස් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ නම තමයි මට ඕන. ඊට පස්සේ මම කරන්නේ දකුණු අත පැත්තේ තියෙන publish කියන option එක press කරනවා. ඉතින් කලින් process එකේදී වගේම මට මෙතන confirmation message එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මගේ URL එක පහතින් preview කරලා තියෙනවා. ඉතින් මේක okay. ඒක නිසා මම confirm කියන button එක press කරනවා. right දැන් මට පේනවා ඇති අපේ කලින් URL එක අපි delete කරගත්තා. ඒ වගේම අලුත් URL එකක් create කරගත්තා. ඉතින් අපි බලමු මේක check කරලා දැන් කොහොමද මේක වැඩ කරනවද කියලා. ඉතින් මම යනවා සුපුරුදු පරිදිම address bar එකට. ගිහිල්ලා මම type කරනවා www.youtube.com/creativeartlk edu කියලා. boom ඔයාලට පේනවා ඇති ඒ link එක හරහා කෙලින්ම මගේ channel එකට ඒමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ කතා කරපු දේ ගැන පුංචි සාරාංශයක් දෙන්නම් මම මුලින්ම ඔයාලට පෙන්නුවේ කවදාවත් custom URL එකක් create කරලා නැති channel එකකට custom URL එකක් හදාගන්නේ කොහොමද කියලා. එතනදී මම demonstrate කරේ මගේ second channel එක වන live on SG channel එක. ඒකට මම කලින් URL එකක් අරන් තිබ්බේ නෑ. අපි ඒකට සරලව URL එකක් create කරගත්තා. දෙවැනි option එකෙන් පෙන්නුවේ යම්කිසි විදියකින් brand account එකක් කිරීම තුළින් ඔයාගේ URL එක වෙනස් වුණොත් URL එක නැති වුණොත් ඒ වගේම තමයි අපි add කරපු URL එකක් අපිට වෙනස් කරගන්න සිද්ධ වුණොත් එතනදී මොකක්ද කරන්න ඕන process එක කියලා තමයි මම දෙවැනි option එකෙන් පැහැදිලි කරේ. ඉතින් මම විශ්වාස කරනවා අද YouTube කරුවා video series එකෙන් අරන් ආපු episode එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ ගැන ඔයාගේ idea එක අනිවාර්යෙන්ම comment කරන්න. මගේ අතින් මොකක් හරි වරදක් සිද්ධ වුණා නම් මොකක් හරි වැරදි දෙයක් කිව්වනම් ඒ දේ නිවැරදි කරගන්න ලෑස්ති. ඉතින් ඒ දේත් ඔයාලට comment කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් අයිතලු tutorial එකක් අරන් මේ බලාපොරොත්තු ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆන් ෆර්නෑන්ඩස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්. Like and subscribe. Okay.